සුබ දවසක් ඔයාලා හැමෝටම. මානසික රෝග ජීවිතයේ ඕනෑම අවස්ථාවක ඕනෑම කෙනෙක්ට වැළඳෙන්න පුළුවන්. සාමාන්‍ය පුද්ගලයෙක්ට වැළඳිය හැකි සුළු මානසික රෝග වගේම භයානක මානසික රෝග කිහිපයකුත් අද අපි කතා කරනවා. එහෙනම් රැඳිලා ඉන්න වෙනදා වගේම මේ වීඩියෝ එකේ අවසානය වෙනතෙක්. එහෙනම් අපි යමු වීඩියෝ එකට. මානසික රෝගයක් කියන්නේ මොකක්ද? කායික රෝග මෙන්ම ඕනෑම කෙනෙක්ට වැළඳිය හැකි රෝගී තත්ත්වයක් තමයි මානසික රෝග කියන්නේ. සෑම මානසික රෝගයක්ම කායික රෝග මෙන් සාර්ථකව සුව කරන්න පුළුවන්. එම නිසා මානසික රෝග සැඟවිය යුතු හෝ ලැජ්ජාවට පත්වීමට හේතුවක් නම් නෙමෙයි. හරියට හෙම්බිරිස්සාවක් ඉබේ සුව වෙනවා වගේ ඉබේ සුව වෙන මානසික රෝගත් තියෙනවා. නමුත් සමහරුන්ට එම හෙම්බිරිස්සාවම නියුමෝනියා තත්ත්වයට පත් වෙලා උග්‍ර වෙන්න පුළුවන්. ඒ වගේ තමයි මානසික රෝගත් උග්‍ර වෙන්න පුළුවන්. මානසික රෝග හා කායික රෝග අතර වෙනසක් තියෙනවද? කායික රෝගයක් වූ විගස ප්‍රතිකාර ලබා ගැනීමට තමා විසින්ම උනන්දුවක් දක්වනවා. නමුත් මානසික රෝගයකදී රෝගියාටම තමාට මානසික රෝගයක් ඇති බව වටහා ගැනීමට අපහසුයි. එම නිසා ඔවුන් ප්‍රතිකාර ලබා ගැනීමට හෝ වෛද්‍යවරයෙක් වෙත යාමට අකමැති වෙන්න පුළුවන්. ඒ නිසා ඔවුන් ඊටාම අසරණ තත්වයකට පත් වෙනවා. ඒ වෙලාවකට හිතවතෙකුගේ සහාය අනිවාර්යයෙන්ම ඔවුන්ට අවශ්‍ය වෙනවා. කායික රෝගීන්ට වඩා මොවුන්ට ආදරය, කරුණාව, සැලකිල්ල අවශ්‍ය වෙනවා. ඒ හැඟීම්වල මානසික රෝග සුව කිරීමේ ආශ්චර්යමත් බලයක් තියෙනවා. මානසික රෝග වර්ග. මානසික රෝග වර්ග ගණනාවක් තියෙනවා. අද අපි ඒ අතරින් කිහිපයක් පමණක් ඔබත් එක්ක කතා කරනවා. අංක 1. obsessive compulsive disorder. obsessive compulsive disorder. එහෙමත් නැත්නම් උමතු සම්පීඩන ආබාධය. කෙටියෙන් OCD කියලා කියන්නත් පුළුවන්. මේ රෝගයේ ප්‍රධානම රෝග ලක්ෂණය වෙන්නේ එකම කාර්ය අනවශ්‍ය ලෙස කිහිප වාරයක් සිදු කිරීම. මේ රෝගය සඳහා නිශ්චිත හේතු නොමැති වුණත් ජානමය හේතුන්, මොළයේ ඇතැම් ප්‍රදේශවල අක්‍රමවත් වර්ධනය සහ දුර්වලතා මේ රෝගයට හේතු වෙන්න පුළුවන්. ඔබ කොපමණ වාරයක් දෑත් පිරිසිදු කළත් ඒ ඔබට ප්‍රමාණවත් බව නොසිතෙනවා නම්, ගෙදර දොරවල් හොඳින් අගුළු දමා ඔබ නිවසින් පිටතට පැමිණි බව ඔබට විශ්වාස වුණත්, ඔබ එය නැවත නැවත ගොස් පරීක්ෂා කිරීමට උත්සාහ කරනවා නම්, ඔබේ ආදරණීයන්ට කරදරයක් වේ යයි බියෙන් ඔබ ඔවුන් ගැන ඕනෑවට වඩා වරින් වර සිතීමත් මේ රෝගී රෝග ලක්ෂණ වෙනවා. උදාහරණයක් විදියට ඔබ යම්කිසි දෙයක් ගණනය කරනවා කියලා හිතන්න. මුදල් හෝ ඕනෑම දෙයක් වෙන්න පුළුවන්. සාමාන්‍ය පුද්ගලයෙක් හට ගණන් කර ප්‍රමාණය ස්ථිර කර ගැනීමට අවම වශයෙන් දෙවරක් හෝ තෙවරක් ගණන් කරනවා. නමුත් මේ මානසික රෝගයෙන් පෙළෙන පුද්ගලයන් කිහිප වාරයක් මේ කාර්ය නැවත නැවත සිදු කරනවා. ඒ කියන්නේ ඔබ ඕනෑම දෙයක් ඕනෑමට වැඩිය සිදු කිරීම තමයි මේ රෝගී තත්ත්වයේ ලක්ෂණය වෙන්නේ. අංක 2. අසාමාන්‍ය කෝපය. මෙහිදී අසාමාන්‍ය කෝපයක් ඇති වී එය පාලනය කර ගැනීමට අපහසු වෙනවා. අධික කෝපයට පත් වූ පුද්ගලයන් අවට ඇති දේ කඩා කුඩු කර අවට සිටින පුද්ගලයන්ට පහර දීම වැනි දේ සිදු කරනවා. කෝපයට පත් වූ පුද්ගලයා අවසානයේ තමා සිදු කළ දේ ගැන පසුතැවිල්ලට සහ ලැජ්ජාවට පත් වෙනවා. ඒ වගේම මොවුන්ගේ කෝපය ක්ෂණිකව ඇති වෙනවා. අවසානයේ ක්ෂණික සහනයක් වගේම අවංක පසුතැවිල්ලක් ඇතිවීමත් අසාමාන්‍ය කෝපයේ රෝග ලක්ෂණ වෙනවා. අංක 3. බීතිකාවන්. සැබවින්ම යම් යම් දේවල් වලට ඇති අධික බිය බීතිකාවන් ලෙස හඳුන්වන්න පුළුවන්. මේදී තමා බියවන දේ නිසා ආතතියට පවා ලක් වෙනවා. සමහර වෙලාවට තමා බීතියටපත් වූ යමක් දුටු විට දෛනික කටයුතු පවා කර ගැනීමට නොහැකි වෙනවා. හෘද ස්පන්දන වේගය වැඩිවීම සහ අධික ලෙස දහඩිය දැමීම වැනි කායික රෝග පවා ඇති වෙන්න පුළුවන්. බීතිකාව ඇති පුද්ගලයෙක් යම් දෙයකින් තමාට බලපෑම් කළ නොහැකි බව දැනගෙනත් ඒ සඳහා අධික ලෙස බිය වෙන්න ගන්නවා. ඒ නිසා මෙය සාමාන්‍යයෙන් ඇතිවන බියට වඩා වෙනස්. බීතිකා වර්ග ගණනාවක් තියෙනවා. ඒ අතරින් කිහිපයක් පමණක් අපි අද බලමු. උස් ස්ථානවලට නිරාවරණය වුණාම හෘද ස්පන්දන වේගය වැඩිවීම, දහඩිය දැමීම, කරකැවිල්ල සහ වෙවුලීමක් ඇති වෙනවා නම්, වැසුණු ස්ථානවලට, ඒ කියන්නේ ලිෆ්ට් එකක් එහෙමත් නැත්නම් කුඩාපටු කාමරවල සිටීමට බියක් ඇති වෙනවා නම්, විෂසහිත සර්පයන් සහ මාරාන්තික සතුන් හැර තමාට කිසිදු හානියක් නොකරන සතුන්ට පවා අධික බියක් දක්වනවා නම්,
රුධිරය දුටු විට ඔක්කාරය, ක්ලාන්තය, කරකැවිල්ල සහ හුස්ම හිර වෙනවා වගේ දැනෙනවා නම්, සමාජයට විවෘත වීමට විශාල බයක් දැනෙනවා නම්, ඒ කියන්නේ මිනිසුන් තමාගේ අඩුපාඩු ගැන තමා පහත් කොට සැලකනු ඇතැයි සිතා මිනිසුන් විශාල ලෙස ගැවසෙන ස්ථානවලට යාමට බය නම්, ඒ පුද්ගලයා බීතිකාව යන රෝගයෙන් පීඩා විඳින පුද්ගලයෙක් වෙනවා. අංක 4. Dissociative Identity Disorder. අනන්‍යතාවය විකෘති වීමේ රෝගය. මේ මානසික රෝගය සාමාන්‍යයෙන් හඳුන්වන්නේ multiple personality disorder ලෙසයි. ඒ කියන්නේ බහුපෞරුෂ ආබාධය කියන එක. මේ රෝගයේදී යම් පුද්ගලයෙක් චරිත කිහිපයක් තුළ ජීවත් වෙනවා. සමහර විට චරිත 2ක් 3ක් නෙවෙයි 100කට වඩා වැඩි සංඛ්‍යාවක් වුණත් වෙන්න පුළුවන්. විවිධ මොහොතවල් වලදී මේ පුද්ගලයන් විවිධ චරිත බවට පත් වෙනවා. මේ පුද්ගලයන්ට එදිනෙදා ජීවිතයේ සිදුවීම් මතක තබා ගැනීමත් අපහසුයි. යම් පුද්ගලයෙක් මේ තත්වයට පත්වීමට ප්‍රධාන හේතුවක් වෙන්නේ මුල් ළමාවියේදී දරුණු කම්පනයකට මුහුණ දීම. ඒ කියන්නේ මේ වගේ රෝගයක් ඇති වෙන්න අතීත සිදුවීමක් බොහෝ දුරට බලපාන්න පුළුවන්. මේ කම්පනයේ හේතුවෙන් හටගන්නා දරුණු මානසික රෝගයක්. අංක 5. ස්කිට්සොෆ්‍රීනියා. හින්නෝන්මාදය. සාමාන්‍යයෙන් මේ රෝගයේ රෝග ලක්ෂණ ආරම්භ වෙන්නේ තරුණ වියේදී. මේ රෝගයේ රෝග ලක්ෂණ කිහිපයක් අපි බලමු. හින්නෝන්මාදයෙන් පෙළෙන පුද්ගලයෙක්ට තමාව තවත් අයෙකු විසින් පාලනය කරන බවක් සිතෙනවා. කවුරුන් හෝ තමාට හානි කරාවි යන සැකය මොවුන් තුල පවතිනවා. අසාමාන්‍ය ඊර්ෂ්‍යාවක් ඇති වෙනවා. ඒ වගේම සමහර පුද්ගලයන් තමාට විශේෂ බලයක් ඇති බව සිතනවා. මොවුන්ට අනෙක් අයට නොපෙනෙන දේවල් පෙනීමට සහ ඇසීමට පටන් ගන්නවා. මේ පුද්ගලයන්ට එකම ඉරියව්වෙන් බොහෝ වේලාවක් සිටින්න පුළුවන්. එය දින ගණනාවක් හෝ සති ගණනාවක් විය හැකියි. ඒ වගේම සාමාන්‍ය අයට තේරුම් ගැනීමට නොහැකි කිසිදු ගැළපීමක් නොමැති දේවල් කතා කිරීමත් මෙවැනි රෝගීන්ගේ තවත් ලක්ෂණයක් වෙනවා. තනිව සිනාසීම, කතා කිරීම, එකවරම සිනාසීම, එකවරම හැඬීම මේ රෝගයේ රෝගී ලක්ෂණ වෙනවා. හින්නෝන්මාදය ඇත්තෙකු ලෙස ස්ථිර වශයෙන්ම රෝග නිර්ණය කිරීමට මානසික රෝග විශේෂඥ වෛද්‍යවරයෙකු විසින්ම කල්පනාකාරීව පරීක්ෂා කරලා සිද්ධ කරන්න ඕන දෙයක්. ඒ නිසා මේ ලක්ෂණ මත පමණක් පදනම් වී රෝග නිර්ණය කිරීම සුදුසු වෙන්නේ නැහැ. මෙම රෝගය උග්‍ර තත්වයකට පත්වීමෙන් ඉතා දරුණු ප්‍රතිවිපාක ලැබෙන්න පුළුවන්. මේ රෝගීන් සියදිවි නසා ගැනීමට පවා පෙළඹෙනවා. මානසික රෝගයකින් ගැලවෙන්නේ කොහොමද? අතීතයේ බිහිසුණු මතකවලින් මිදී වර්තමානය තුළ ජීවත් වීමට උත්සාහ කරන්න. තවද භාවනා කිරීම, ව්‍යායාමයේ යෙදීම සහ පෝෂදායී ආහාර වේලක් ගැනීමට පුරුදු වෙන්න. වාද්‍ය භාණ්ඩයක් පුරුදු පුහුණු වීම සහ සුරතල් සතෙකු සමග කාලය ගත කිරීම ඔබේ සිතට සතුටක් වගේම නිදහසක් ලබා ගන්න පුළුවන් ක්‍රමයක්. හැකි සෑම විටම හුදකලා නොවී තමාව සතුට කළ හැකි යම් හෝ පුද්ගලයෙක් වේ නම් ඔවුන් සමග සතුටින් කාලය ගත කරන්න. සෑම ප්‍රශ්නයකටම විසඳුම මත්ද්‍රව්‍ය නොවන බැවින් මත්ද්‍රව්‍ය වලින් වැළකී සිටින්න උත්සාහ කරන්න. ඔබේ හිතවතෙක් නොදැනුවත්කමින් නිසි ප්‍රතිකාර නොලබා යම්කිසි මානසික රෝගයකින් පීඩා විඳිනවා නම් ඔවුන්ව නිසි ප්‍රතිකාර වෙත යොමු කරන්න. ඔවුන්ටත් යලි සාමාන්‍ය ජීවිතයක සුව විඳීමට අත දෙන්න. එය ඔබට ජීවිතයේ තිබෙන තුරු සතුටු වෙන්න පුළුවන් දෙයක් වේවි. ඉතින් අපේ වීඩියෝ එකට ලයික් එකක් දෙන්නත්, කමෙන්ට් කරන්නත්, යාළුවොත් එක්ක ෂෙයා කරන්නත්, අපිව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්නත් අමතක කරන්න එපා. එතකොට අපි වීඩියෝ එකක් දාපු ගමන්ම ඔයාගේ ළඟටම ගෙන්න ගන්න පුළුවන්. ඉතින් ඊළඟ දවසෙත් මේ වගේ වටිනා වීඩියෝ එකකින් අපි ආයෙත් හම්බ වෙමු.